අයිබෝන් කියලා අදත් ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම මීට කලින් කියන්නේ මීට සති දෙකකට තුනකට කලින් මම RDR2 game එක ඉතින් ඔයාලා හැමෝම දන්නදී RDR2 කියන්නේ Red Dead Redemption 2 game එකේ සාමාන්‍ය game play ටිකක් මම අරගෙන ආවා. ඉතින් මගේ system spec ටික මොනවද කියන්නේ ඔයාලා දන්නවා. ඉතින් ඒ ස්පෙක් ටිකේ සාමාන්‍යයෙන් ප්ලේ කරගන්න අමාරුයි RDR ගේම් එකේ වුණාට මේ ෂේප් එකේ ඇදගෙන යන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ ගේම් එකේ ෂේප් එකේ ඇදගෙන යන්න පුළුවන් වෙන මේ graphics setting කොහොමද හදන්නේ කියලා මගෙන් ගොඩ දෙනෙක් ඉල්ලලා තිබ්බා. ඉතින් ඔයාලා දන්නවා ඉතින් RDR2 කියන්නේ ගොඩක් කියන්නේ graphic පැත්ත හොඳටම improve කරලා හදපු මේ masterpiece game එකක්. ඉතින් ඒ වගේ ගේම් එකක් ඉතින් මගේ වගේ සාමාන්‍ය පොඩි වීඩියෝ එකක් තියෙන කෙනෙක්ට ටිකක් ගහ ගන්න අමාරු වුණත් අපි උපරිමයටම ගේම් එක ඔප්ටිමයිස් කරගන්න graphic setting ටික තමයි මම අද ඔයාලා මේ වීඩියෝ එකෙන් ඔයාලා graphic setting හදාගන්න විදිහ තමයි මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට පැහැදිලි කරන්නේ. ඉතින් graphic setting හදාගන්න විදිය ගැන අපි වීඩියෝ එකේ ඉස්සරහට ගොඩක් දේවල් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තමයි මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙත් තියෙන notification button එක select කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉන්නවා. ඉතින් මගේ වීඩියෝ මගේ channel එකේ ඔයාලා බලා ගන්න පුළුවන් tech video ඒ වගේම gaming video ඒ කියන්නේ game record video මේ වගේ ඒ වගේම AliExpress සම්බන්ධ වීඩියෝ මේ වගේ දේවල් තමයි මගේ channel එකේ ඔයාලා බලා ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අපි දැන් මේ වැඩේ පටන් ගන්න තමයි හදන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලගේ ගේම් එකේ ගේම් ෆෝල්ඩර් එකක් තියෙනවා. ඉතින් අන්න ඒක හොයාගන්න තමයි ඉස්සෙල්ලාම ඔයාලා කරන්න තියෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලාම ඔයාලා මේ පේන විදිහට this PC යනවා. this PC කියන්නේ ඔයාලගේ Windows 10 හරි 10 තියෙනවා නම් මේ my computer යන්න ඕනේ. ඉතින් this PC ගියාට පස්සේ මෙතන තියෙනවා document කියලා ෆයිල් එකක්. document කියන ෆයිල් එක මේ විදිහට open කරගන්නවා. ඉතින් open කරගත්තට පස්සේ මෙතන තියෙනවා සාමාන්‍ය ඔයාලා මේ RDR2 game එක GTA 5 වගේ මේ game සමහරවිට install කරලා තියෙනවා නම් අනිවාර්යෙන් මෙතන තියෙනවා මෙතන මේ තියෙන්නේ Rockstar Games කියලා ෆයිල් එකක් හැදිලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆයිල් එක ඕපන් කරගන්න තමයි තියෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ තියෙනවා මෙතන GTA V එකට එකයි Red Dead Redemption 2 කියලා ඒ දෙකෙන් මේ ෆයිල් එකක් තියෙනවා. ඒකෙන් ඔයාලා මේ Red Dead Redemption 2 කියන ෆයිල් එක මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඕපන් කරගෙන ඉඳලා මෙතන benchmark නෙවෙයි මෙතන setting කියලා එකක් තියෙනවා. මේ setting කියන එක ෆයිල් එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා මෙතන ඔයාලා පෙන්නන්නේ මේ යටම තියෙනවා system කියලා. ඉතින් මේ system කියන එක ඔයාලා ඕපන් කරගන්න ඕනේ. මේ විදිහට right click කරලා මේ edit එකකින් open නැත්නම් open එක ගිහිල්ලා ඔයාලා ඕපන් කරගන්න notepad එකෙන්. එතකොට තමයි lazy. මේ විදිහට notepad එකෙන් හරි ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඕපන් කරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කියන්නේ මේ ඔක්කොම ඔයාලා පේන්නේ මේ ටික තමයි මේ graphics setting තමයි මේ HTML මේ notepad එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙතනින් තමයි game එකේ සම්පූර්ණයෙන්ම graphics setting edit කරන්න තියෙන්නේ. ඉතින් මම කියලා දෙන වේගය වැඩි දන්න යාළුවනේ. ඉතින් ඔයාලා මේක shape එකේ පොඩ මේ pause කර හරි බලන්න. ඉතින් මම දැන් මෙතෙන් කියලා දුන්නා. ඉතින් මේ ටිකෙන් තමයි ඒකෙන් දැන් ඔයාලා මේවා දැන් මම දාලා තියෙන setting ටික තමයි ඔයාලා මේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ පේන විදිහට දැන් අපිට shadow quality එක ඕන නම් මෙතෙන්ට ගියා. මේ විදිහට මෙන්න මෙතන මේ විදිහට ක්ලික් කරලා ඉවරලා මේ විදිහට ඉතුරු ටික delete කරන්න තමයි තියෙන්නේ. delete කරලා ඉවරලා එතන ගන්න ඕනේ low ද medium ද high ද කියලා ඔයාලට ඒ කියන්නේ low එකක් තියෙනවා නම් මගේ setting තමයි හරියන්නේ low GPU එකක් තියෙනවා නම් ඒ ඔයාලගේ තියෙන GPU එකේ හැටියට මේ විදිහට setting ටික edit කරගන්න තමයි තියෙන්නේ. ඉතින් low තියෙනවා මේ medium තියෙනවා මේ මගේ setting ටික තමයි මම මෙතන ඔයාලට පේනවා ඇති. මෙතන texture quality එක මම ultra තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ අර මෙතන texture quality එක දාලා අනිත් ඒවා medium ඒ වගේ තමයි මම එතන texture ultra දැම්මම පස්සේ ගොඩක් හොඳට කියන්නේ මේ ගොඩක් පැහැදිලිව අපිට කියන්නේ graphic හොඳ තත්ත්වකින් තියෙනවා. low-මත් නෙමෙයි ultra දැම්මම ගොඩක් හොඳට තියෙනවා. ඉතින් ඊට පස්සේ යාළුවනේ මෙතන ඔයාලා මම යටටම කළා ඔයාලා පෙන්නන්න මෙතන තියෙනවා. දැන් මේ ටිකේ තමයි සාමාන්‍ය බේසික් මේ graphic setting ටික මේ ටිකෙන් තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තියෙනවා මේ යටට වෙන්න මෙතන තියෙනවා මේ screen width එක screen height කියලා මේ වගේ මෙතන කියන්නේ මෙතන screen resolution එක තමයි මෙතන වෙනස් කරන්න තියෙන්නේ. ඉතින් දැන් මම මෙතන දාලා තියෙන්නේ මෙතන 720p resolution එක තමයි මම දාලා තියෙන්නේ. ඉතින් resolution එක අඩු වෙන්න ඔයාලගේ කියන්නේ
තියෙන පැහැදිලිතාවය අඩු වෙන එක තමයි මේක වෙන්නේ. දැන් සාමාන්‍ය වෙලාවක 1080p මොනිටර් එකක් තියෙනවා නම් 1080pම දාන්න අමාරුයි. ඒ කියන්නේ graphic ultra දාලා මේ විදිහට 1080p දාගන්න අමාරුයි. සාමාන්‍යයෙන් 720p වගේ දැම්මොත් low VGA එකකින් වල හොඳට 30 fps වගේ ගන්න පුළුවන්. දැන් මම play කරන්නේ ඒ කියන්නේ FPS 30ක් යනවා. FPS 30ක් ගියාම ඉතින් ඇති. ඉතින් සාමාන්‍යයෙන් play කරගන්න පුළුවන් අවුලක් නැතුව මේ විදිහට screen මේක ඔයාලගේ GPU එක අනුව දාගන්න. ඉතින් මේක ඔයාලට මෙතන ඔයාලට දාගන්න තේරෙන්නේ නැත්නම් මේ විදිහට මෙතන මුලට ගිහිල්ලා ඔයාලා යන්න ඕනේ. මම එකත් පෙන්නන්නම්. right click කරලා desktop එකේ මෙතන display setting යන්න ඕනේ. display setting ගියාට පස්සේ මෙතන තියෙනවා ඒ කියන්නේ ඔයක ඔයාලට දාන්න තේරෙන්නේ නැත්නම් මේ විදිහට මේ තියෙන display resolution කියලා ඒකට ගිහිල්ලා ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ අර මේ පොඩි එක විදිහකට තමයි මේක අඩු වෙන්නේ. ඉස්සලාම 800 ඊට පස්සේ 1024 මේ වගේ දැන් මම දාලා තියෙන 1224 මේක වැඩි වෙන්න තියෙන කියන්නේ මේක වැඩි වෙන්න හොඳ VG එකක් ඕන වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ ටික අපි තෝරගන්නේ. ඉතින් මගේ ස්ක්‍රීන් එකේ රිසොලූෂන් එක තමයි මේ තියෙන්නේ 1080p රිසොලූෂන් එක තමයි මගේ ස්ක්‍රීන් රිසොලූෂන් එක. ඉතින් 1080p දාන්න බෑ. ඉතින් එහෙම දැම්මොත් ගේම් එක හොඳටම ලැග් වෙනවා. 1080p වල දාන්න පුළුවන් 1660 වගේ හොඳ වීඩියෝ එකක් තියෙනවා. ඔයාලා 1080p අල්ට්‍රා කිසි අවුලක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ගේම් එක රෙකමන්ඩ් කරන්නේ ඒ වගේ වීඩියෝ එකක් තමයි ගේම් එක ප්ලේ කරන්න ඕන නම් හයි සෙටින් යටතේ. ඉතින් ඔයාලා මේ ඩිස්ප්ලේ සෙටින් වලින් ඒක ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ නෝට් පෑඩ් එක කරා එතෙන් ගිහිල්ලා තමයි මම graphic setting edit කරගන්න තියෙන්නේ ගේම් එක ඇතුලෙන් ගේම් එක ඇතුළේ කියලා graphic setting වලින් ගේම් එකේ graphic setting edit කරගන්න අමාරුයි. ඉතින් මෙහෙම කරලා ඔයාලා කියන්නේ මේ මෙතන close කරනකොට එනවා save කියලා. ඉතින් ඒ save මෙතන ඔයාලා වෙනස් කරන්න ඕනේ. වෙනස් කරලා save button එක දුන්නාට පස්සේ ආයෙ ඔයාලා ගේම් එකට යනකොට ඒ ටික ගානට save වෙලා තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මට පුළුවන් වුණොත් මම මේ කිලෝබයිට් ගානක මේ ෆයිල් එකක් තමයි මේ notepad එකෙන් මේ graphic setting ටික වෙන්නේ. ඉතින් මට මේක පුළුවන් වුණොත් මම මොකක් හරි ෆයිල් ෂෙයා කරන එකට අප්ලෝඩ් කරලා මම මේ කිලෝබයිට් ගානක ෆයිල් එක එතන දාලා තියන්නම්. description එකේ link එක හරි එහෙම නැත්නම් first link එකේ හරි කියන්නේ first comment එකේ හරි මම link එක දාලා තියෙන මම try එකක් දෙන්න බලන්න. මොකද මට මතක නැහැ මට file share කරන එකේ password එක තියෙනවා. ඒක මට මතක් වුණොත් මම ඒක එතෙන්ට අප්ලෝඩ් කරලා තියෙනවා. එතකොට ඔයාලා ඒක අප්ලෝඩ් කරලා ඉවරලා මෙතෙන්ට ඒ ෆයිල් එක තියෙන තැනට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට මේ සිස්ටම් කෙනෙකුට කොපි පේස්ට් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේ setting ටික apply වෙලා දිනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම කීප දෙනෙක් මගෙන් ඉල්ලුවා. ඉතින් මට හැම කෙනාටම මේ යවන්න බෑ. මම පුළුවන් කීප දෙනෙක්ට ඒ විදිහට තමයි මේ ෆයිල් එක ඇවිත්. ඉතින් එයාලගෙත් ඒ කියන්නේ GTX 660 වගේ කාඩ් එක තව මගේ යාළුවෙක් තිබිලා ඒකත් හොඳට ස්මූත් එකේ ප්ලේ කරගන්න පුළුවන් වුණා. ඉතින් මම කියන්නේ low budget තියෙන කෙනෙක් PC එකක් හදලා තියෙනවා නම් RDR2 ගේම් එකක් ගන්න ප්ලේ කරන්න කැමති නම් ඉතින් මේක සාර්ථක ක්‍රමයක් කියලා තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ RDR2 ගේම් එකේ graphics setting මේ හරියට හදාගන්න විදිය තමයි මම අද වීඩියෝ එකෙන් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පැහැදිලි කරලා දුන්නේ. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් ඇල්ලුවක් තියෙනවා මේ සම්බන්ධයෙන් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් අනිත් අයගේ ප්‍රශ්න වලත් අනිවාර්යෙන් ඔයාලා රිප්ලයි එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට ප්‍රශ්න තියෙනවා මාත් අනිවාර්යෙන්ම රිප්ලයි කරලා ඒවට උදව් කරන්නම්. ඒ වගේම මම කිව්වා වගේ description එකේ හරි first link එකේ හරි මම පුළුවන් වුණොත් මම link එක දාලා තියන්නම් file share එකට upload කරලා මේ kilobyte ගණනක file එක. ඉතින් ඒ දේවල් තමයි අද වීඩියෝ එක මට ඔයාලට කියන්න තියෙන්නේ. තවත් එහෙනම් මේ වගේ සුපිරි ටෙක් වීඩියෝ එකකින් හරි ගේමින් වීඩියෝ එකකින් හරි ඉක්මනට මෙන්න සුබ දවසක් හැමෝම පරිස්සමෙන් ඉන්න. ඉතින් මේ කොරෝනා වාතාවරණෙත් එක්ක ඉතින් ආයෙත් රටේ කොරෝනා පැතිරීගෙන එනවා කියලා ඉතින් නිවුස් වල එහෙමත් මම කියනවා දැක්ක. ඉතින් ඒ නිසා ඔයාලා පරිස්සමෙන් ඉන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.